ආයුබෝවන් ලග්න පලාපල YouTube නාලිකාවට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න සූදානම් වෙන්නේ තේජවන්ත සිංහ ලග්න හිමියන්ට උදාවන්න මේ සතිය කොහොමද කියලායි. මම එකවරම කියන්නම්. සිංහ ලග්න හිමියනි, මේ උදා වෙලා තියෙන්නේ ඔබට ඉතාමත්ම වාසනාවන්ත රන් සතියක් කිව්වොත් මම නිවැරදි. පොදුවේ ගත්තම මේ සතිය සිංහ ලග්න ඔබට බොහොම ජයග්‍රාහී සතියක්. ඔබේ ලග්නාධිපති වන රවි ග්‍රහයා ඊටාම බලවත්ව ගමන් කරන නිසා ඔබේ ආත්ම විශ්වාසය සහ පෞරුෂය මේ සතියේ ඉහළම තැනක තියෙනවා. ඔබ අතගසන ඕනෑම වැඩක් බාධාවකින් තොරව සාර්ථක කරගන්න ඔබට ශක්තිය ලැබෙනවා. විශේෂයෙන්ම රැකියා කරන අයට මේ සතිය බොහොම සුබයි. සමහර විට ඔබ බලාපොරොත්තුවෙන් හිටපු උසස් වීමක් හෝ වැටුප් වැඩිවීමක් ගැන සුබ ආරංචියක් මේ සතියේ කන වැකෙන්න පුරුවන්. ව්‍යාපාර කරන අයටත් හිර වෙලා තිබුණු මුදල් ලැබෙන්න පටන් ගන්නවා. හදිසි ධනලාභ පවා පෙන්නුම් කරනවා. මේ සතිය ඔබට කොච්චර සුබ වුණත් ඒ වාසනාව තවත් වැඩි කරගන්න අපි පොඩි ශාන්ති කර්මයක් කරමු. ඔබේ ලග්නාධිපති රවි හෙවත් ඉර දිවියන් බලවත් කරන්න මේ සතියේ ඉරිදා දවසක උදේවරුේ පිරිසිදු වෙලා බෝධින් වහන්සේට ඔබේ අතින්ම පැන් කලයක් පූජා කරන්න. මේකෙන් ඔබේ ජයග්‍රහණය තවත් තහවුරු වේවි. සෑම සතියකම මෙවැනි නිවැරදිම පලාපල දැනගන්න අපේ ලග්න පලාපල channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඔබට ජයග්‍රාහී සතියක් වේවා. තෙරුවන් සරණයි.